ඇත්තටම මේ වෛරල් ගිය ට්‍රෙන්ඩ් එක ඇත්තටම රසයිද? මටත් මේක try කරන්න ගොඩක්ම ආසාවෙන් හිටියේ. So Turkish ගෙදර තියෙන හින්දා so අපි ඒක try කරමු with bell pepper and cream cheese. ඒක හදාගමු. මේ bell pepper එක කපලා තියෙන මැදින්. So ඒකට දැන් cream cheese ටික දාගමු හොඳට. වියට. අපි ඇඩ් කරමු Takis. තුනක් දාමු නේ. තුනක්. Now taste test එක කරමු. මේක ඇත්තටම රහයි. ක්‍රීමි, ක්‍රන්චි, ස්පයිසි ඒ මික්ස් එක ඔක්කොම මේ ට්‍රෙන්ඩ් එකට ඇත්තටම මම රේට් කරනවා ලයික් 9 දෙන්නත් පුළුවන්. ඇත්තටම රසම. ඔයාලත් මේක try කරන්න කැමතිද නැද්ද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. So ඔහෙම ඉතුරු ටික කන්න යනවා. බයි..